පිළිගන්නවා මගේ චැනල් එක තවත් අලුත් වීඩියෝ වල ඔන්න අද අප්ලෝඩ් කරන්න යන්නේ YouTube Bros එකේ තවත් එක ගේම් ප්ලේ එකක්. ඔන්න ගයිස් දැන් ඉතින් ගැම්මට ඉන්නවා ඉතින් ඒ ගයිස් බොයිස් ඇන්ඩ් ගර්ල්ස් ගැම්මට තමයි ඉන්නේ කොහොමද ඉතින් දැන් නිවාඩු කාලේ ඉතින් නිවාඩු කාලේ ඉතින් ගැම්මටම සතුටින් ඉන්නවා ඇති කියලා සෙල්ලම් කර කර ඉන්නවා ඇති කියලා හිතනවා. මගේ නිවාඩු කාලේ ගැන පළවෙනි වීඩියෝ එක තමයි මේක. අද බල්ලෙක්ගේ ප්‍රතිමාවක් බලන්න යන්නේ ගයිස්. අලුත් අප්ඩේට් එකකින් මං හිතන්නේ ආවේ මේක කලින් තිබ්බේ නෑ ගයිස්. ඉතින් ගයිස් කෙලින්ම මට ඒ කියන්නේ ව්ලොග් එකක් දාන්න ව්ලොග් එකක් වීඩියෝ එකක් දාන්න බැරි වුණා කන්ටිනියු කරන් යන්න ඕන. මේ වැඩ ටික ගයිස් නැත්තම් ඒවත් අතපසු වුණොත් බෑනේ. එහෙනම් ගයිස් ලොකේෂන් එක පෙන්නුවොත් ගයිස් ලොකේෂන් එකට අද අපි යන්න අපේ GTR එකේ ලොකේෂන් එක ගයිස් තියෙන්නේ මෙන්න මෙතන. ඔයගොල්ලෝ මෙහෙම චුට්ටක් මෙහෙට ගියාම මට බෝකු දෙයක් වගේ හම්බෙනවා. මෙන්න මේ අර මේ ගයිස් ට්‍රේන් T අකුර ගහලා තින්නේ. T එකට චුට්ටක් මෙහා මේ වගේ පොඩි කරලා පෙන්නුවොත් මෙන්න මෙතනට ගයිස් ලොකේෂන් එක තියෙන්නේ. මෙන්න මේ හරියට ඔන්න ඔයගොල්ලෝ වීඩියෝ එක පෝස් කරලා බලන්න. මම සූම් කරා මෙන්න මෙතනට මෙන්න මෙතන තියෙනවනේ බල්ලෙක් වගේ එක මේ කලින් තිබ්බේ නෑ ගයිස්. අප්ඩේට් එකකින් ආවේ. ගයිස් අපි මෙන්න මේ හරියට ලොකේෂන් එක දාගමු. යන් ගයිස් මේකෙන් කරන්න මොකද්ද කියලා බලන්න. ඔය මොකද්ද මේකෙන් කරන්න කියලා ගයිස්. ඇත්තටම මොකක්ද දන්නේ නෑ මේකෙන් වෙන්නේ. සීක්‍රට් බලු ප්‍රතිමාවක්. ඔන්න ගයිස් අද අපි බලු ප්‍රතිමාවක් බලන්න යන්නේ. බල්ලෙක්ගේ ප්‍රතිමාවක් බලු ප්‍රතිමාවක් බලන්න. ස්ටන් එක කොහොමද ගයිස්? වන් ඩෑම් බ්‍රෝ. ඔන්න අයියෝ ගලේ වැදුණු. දොර කැඩෙනවා ගයිස්. මෙන්න මල්ලි තියෙනවා බල්ලෙකුගේ ප්‍රතිමාව. අතුරුදහන් වුණා. ගයිස් මෙන්න තියෙන බල්ලෙක්ගේ ප්‍රතිමාව දැක්කනේ ගයිස්. කොහමද මේක ගයිස් ඈ? බලමු ගයිස් මේක උඩටම නගින්න බලමු. උඩටම නගින්න බලමු ගයිස්. මේ ගයිස් බලන්න විතරයි පුළුවන් මොකක්වත් කරන්න බෑ. මේකේ මුකුත් වෙන්නේ නෑ. මේකට ගයිස් චීට් කෝඩ් එකක් ගහගමු. ඉස්සරහට මේ චීට් කෝඩ් එක ගැනත් වීඩියෝ එකකට එයි. හරියට මතකත් නෑ මූන් ග්‍රැවිටි බලමු. ග්‍රැවිටි මේක බලමු. මට හරියට මතක නෑ ගයිස්. අපි ගයිස් මේක දැන් යන්න බෑනේ. මම නම් මෙහෙම තමයි තියෙන ගයිස්. සිනමැටික් ෂොට් එකක් පෙන්නන්නම්. ඔන්න ගයිස් සිනමැටික් ෂොට් එකක්. දැක්කනේ ගයිස් ඉරත් එක්කන ලස්සන බලන්න. කොහොමද ගයිස්? හිරු කිරණත් වෙන කියලා මේක ලස්සන. දිව දාන් ඉන්නේ බල්ලා. ඔන්න ඔය ගයිස් අද වීඩියෝ එක උනේ. ඉතින් ගයිස් ඉස්සරහට හොඳ හොඳ වීඩියෝ ගේන්න පුළුවන්. මේ ගොඩ පොඩි වීඩියෝ එකක්. විනාඩි 3ක විතර වීඩියෝ එකක් ගයිස්. එහෙනම් ගයිස් තවත් මේ වගේ හොඳ වීඩියෝ එකක් අපි නිවාඩු කාලේ එන්ජොයි කරන්න හොඳට. නිවාඩු කාලේ ගයිස් වීඩියෝ වැටෙයි ගොඩක් දුරට වීඩියෝ වැටෙයි. හෙට ගයිස් මට ගමනකුත් යන්න තියෙනවා. කමක් නෑ හෙටත් වීඩියෝ පුළුවන් වුණොත් දාන්නම් මං. එහෙනම් ගයිස් අදට අපි ගියා පරිස්සමෙන් ඉන්න. නිවාඩු කාලේ එන්ජොයි කරන්න පරිස්සමෙන් ඉන්න. බයි බයි. උදව්වක් වශයෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න ගයිස්. Please subscribe..